ආවඩා ආයුබෝව වේවා. කුකින් විත් ආරච්චි channel එකට ඔයාලා හැමෝම වෙනද වගේම ආදරෙන් පිළිගන්නවා. අදත් ආරච්චි මැනිකේ ඔයාලා හම්බෙන්න ආවේ අලුත් කෑමක් හදන්න. ඉතින් මේක වසවිස නැති අපේ දෙයක්. අදත් අපේ මේ කෑම හදන්නේ අපේ මැනිකේ. ඉතින් එකතු වෙන්න කියලා කියනවා අපේ ආරච්චි channel එක බලන ඔයාලා හැමෝටම. අපි එහෙනම් බලමු අද හදන්නේ මොනවද කියලා. අද අපි ඔයාලට ගේන්නේ වර්ණක රසකාරක නැතිව කොහොමද ලේසියෙන් රසවත් තක්කාලි සෝස් එකක් හදාගන්නේ කියලා දෙන්නයි. අපි බලමු සෝස් එක හදාගන්න අපිට මොනවද ඕන කරන දේවල් කියලා. මුලින්ම අපිට සෝස් එක හදාගන්න ඕන කරනවා තක්කාලි ග්‍රෑම් 500ක්, සීනි ග්‍රෑම් 50ත් 100ත් අතර ප්‍රමාණයක්. සීනි දාගන්නකොට අපේ රස අනුව සීනි ප්‍රමාණය වෙනස් වෙනවා. රස අනුව ලුණු ස්වල්පයක්, ගම්මිරිස් කුඩු තේ හැන්දක්, මිරිස් කුඩු තේ හැඳි දෙකක් විතර. මිරිස් කුඩුත් අපිට රස අනුව අඩු වැඩි කරලා දාගන්න පුළුවන්. ඒ වගේම විනාකිරි තේ හැඳි 4-5කුත් අපිට මේකට ඕන වෙනවා. ඊට අමතරව අපිට ඕන කරනවා සුදු ලුණු බික් 3-4ක්, කුරුඳු කෑල්ලක්, කරාබු නැටි සල්පයක්. මුලින්ම අපි තක්කාලි ගෙඩි ටික හොඳින් හොදලා දෙකට කපා ගන්න ඕනේ. කපාගත්ත තක්කාලි ටික භාජනයකට දාලා අපි සුදු ලුණු බික් ටිකයි, කුරුඳු කෑල්ලයි, කරාඹු නැටි ස්වල්පයයි වංගෙඩිය දාලා කොටාගෙන ඒ ටිකත් අපි තක්කාලි භාජනයට දාගන්නවා. ලිපේ ගින්දර ටිකක් වැඩි කරලා අපි තක්කාලි ටික වහලා ටික වෙලාවක් ඉන්නවා. අපි තක්කාලි වලට වතුර දාන්නේ නැහැ. මොකද ටික වෙලාවක් රත් වෙනකොට තක්කාලි වල තියෙන වතුර උඩට එන නිසා. ඒ වගේම තක්කාලි වල පොත්ත වෙනම ඉවත් කරගන්න ඕන වෙන්නේ නැහැ. තක්කාලි වල වතුර ගතිය ඇවිත් ටික වෙලාවකට පස්සේ පොත්ත නිකම්ම ඉවත් වෙනවා ඔයාලට පේනවා. තක්කාලි ටික මේ පදමට තැම්බිලා තියෙනකොට ලිපෙන් බාලා ටිකක් රස්නය නිවෙනකන් ඉඳලා බ්ලෙන්ඩ් කරගන්න ඕන. මේ තියෙන බ්ලෙන්ඩ් කරගත තක්කාලි ටික. මේ ටික අපි දැන් පෙරා ගන්න ඕන. ලොකු පෙනේරයකින් පෙරා ගන්නවා නම් ගොඩාක් ලේසි.
පෙරාගත්ත තක්කාලි ටික හට්ටියකට දාලා අපි ඒකට සීනි අවශ්‍ය ප්‍රමාණයට ලුණු රස අනුව ගම්මිරිස් කුඩු මිරිස් කුඩු ඒ වගේම විනාගිරි එකතු කරගෙන හොඳින් හැඳි ගා ගන්න ඕන. අපි මේ මිශ්‍රණය වීඩියෝ එකේ පේන ආකාරයට උකු වෙනකම් හැඳි ගා ගන්න ඕන. දැන් අපේ තක්කාලි සෝස් එකේ පදම ඇවිත් තියෙන්නේ. ඔන්න එහෙනම් මැනික අද හැදුවා තක්කාලි සෝස් එකක්. ඉතින් මේක ගෙදර තියෙන දේවල් වලින් මම හදාගත්තේ. අපි බලමු මේකේ රහ කොහොමද කියලා. මම හිතනවා හොඳ රසට ඇති කියලා. ඒ කියන්නේ දැන් මේක ගත්තොත් මේ අර කඩේ තියෙන සෝස් එක වගේම හොඳ උකුවට තියෙනවා. පාට මේ කඩේ තියෙන කිසිම يعني කෘතිම රසකාරක මුකුත් නැතුව කෘතිම වර්ණක මුකුත් නැතුව පියෝ කියන්නේ සම්පූර්ණ ස්වභාවික රස පාටම තියෙන තක්කාලි එකේ. ඉතින් සෝලත් ඒ විදිහමයි.
අපි ඉතින් කාලා බලමු කොහොමද අද හදපු සෝස් එක කියලා. රහ බලන්න ගෙදරදීම හදාගත්ත පැකිස් එකක් තියෙනවා. බලමු රහ කොහොමද කියලා. ඉනිමයි. තව හොඳට තක්කාලි රස නියමටම තියෙනවා. අර දාපු ස්පයිසස් වල අපි මේ මොනවද දැන්නේ දෙක කරාඹු නැටි එතකොට කුඩුණු ඒක කුඩුණු ටිකක් දාගත්තා. ඒ වගේ රහ ඒ විදිහටම තියෙනවා. ඉතින් මේ අතරම හරිම රසයි ඈ. මේ ඔයාලට පේන පාට I think කඩෙන් ගත්ත තක්කාලි සෝස් එක විදිහටම තියෙනවා පාටත්. අතරම රසන නියමයි. හොඳ රසනම තියෙනවා. නියමයි. අපි ඉන්නේ මේ ගෙදරදී හදාගත්ත පැටිස් එකක්. අපි ඔයාලට ඊළඟදවසේ කියලා දෙන්න ඒක හදන්නේ කොහොමද කියලා. අපේ ගෙදර දොරේ තියෙන දේවල් දාලා හැදුවේ. ඉතින් මැනික තමයි එකත් හැදුවේ. ඇත්තටම රසටම තියෙනවා. ඔන්න එහෙනම් මැනික අද හැදුවා ගෙදරදීම තක්කාලි සෝස් එකක්. ඉතින් අපි තවත් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරගෙන ගමේ දෙයක් අපේ දෙයක් අපේ විදිහට හදාගන්නේ කොහොමද කියලා දෙන්න. අපි ඉක්මනට ඔයාලා හම්බෙන්න එන්න. එහෙනම් අපි ගිහින් වෙන්න. ඔයාලා හැමෝටම ආයුබෝවන්.